අපි හැමෝම නිදාගන්නවා. නින්ද ගැන ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද? මේ වචන ටික ඉතාමත්ම වැදගත් වෙයි ඔයාට නින්ද ගැන කතා කරන්න. ඒක නිසා එක වචනයක්වත් මගහැර ගන්න එපා. වීඩියෝ එකත් එක්ක අවසන් වෙනකන් එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Wake up. Wake up කියලා කියන්නේ ඔයාගේ නින්ද අවසන් කරන එක. උදේ ඔයා කීය වෙනකන් නිදා ගන්නවද? ඔයාගේ නින්ද අවසන් කළා ඔයා අවදි වෙන්න සූදානම් වෙන එකට තමයි ඉංග්‍රීසි වලින් wake up කියලා කියන්නේ. උදාහරණය බලන්න. කසුන් usually wakes up early. කසුන් සාමාන්‍යයෙන් ගොඩක් උදෙන් තමයි අවදි වෙන්නේ. early කියන්නේ කලින්ම කියන එක. ටිකක් පාන්දර අවදි වෙනවා මේ කසුන් කියන කෙනා සාමාන්‍යයෙන්. කසුන් usually wakes up early. Get up. Get up කියලා කියන්නේ ඔයා අවදි වුණාට පස්සේ ඔයා ඇඳෙන් බැහැලා එන එක. ඇඳෙන් එන වෙලාව තමයි මෙතන get up කියලා කියන්නේ. wake up සහ get up අතර වෙනස දැන් ඔයාට තේරෙනවද? උදාහරණය බලන්න. We didn't get up until lunch time. ඔයත් මෙහෙම කෙනෙක්ද? දවල් වෙනකන් නිදාගන්න කෙනෙක්ද? උදාහරණේ තියෙන්නෙත් එහෙම කතාවක්. We didn't get up. අපි අවදි වුණේ නැහැ ඇඳෙන් බැස්සෙවත් නැහැ until lunch time. දවල් කාලය වෙනකන්. Lie down. Lie down කියන්නේ මොකක්ද? අපි පොඩ්ඩක් ඇලවෙන්න යනවා, ටිකක් නිදාගෙන යනවා, වැතිරෙනවට තමයි lie down කියලා කියන්නේ. ඔයා සාමාන්‍යයෙන් ඇඳක නිදාගන්න ඉරියව්වට අපි lie down කියලා කියනවා. උදාහරණය හොඳින් බලන්න. Towards evening, she grew tired and went to her room for a lie down. ඇයි මෙතන grew කියන පදය පාවිච්චි වෙන්නේ? grow tired කියන එක තමයි මෙතන අතීත කාල නිසා grew tired වෙලා තියෙන්නේ. මහන්සි වුණා, මහන්සියට පත් වුණා කියන එක තමයි grew tired කියන්නේ. හවස් කාලේ වෙනකොට වැඩ වැඩි නිසා ඇයට මහන්සි වුණා, ටිකක් මහන්සියට පත් වුණා. ඊට පස්සේ ඇය ගියා went to her room for a lie down. ඇයගේ කාමරයට පොඩ්ඩක් ගියා ටිකක් ඇලවෙන්න, චුට්ටක් නිදාගෙන එන්න. sleep in. sleep in කියන්නේ මොකක්ද? ඔයා සාමාන්‍ය නිදාගන්න වෙලාවට වඩා ටිකක් වැඩියෙන් නිදාගන්නවා නම් අපි ඉංග්‍රීසි වලින් කියන්නේ sleep in කියලා. හිතන්නකො ඔයා 6 වෙනකන් නිදාගන්නවා කියලා සාමාන්‍යයෙන්. හැබැයි ඉරිදට වගේ ඔයා 7-8 වෙනකන් නිදාගන්නවා. ඉතින් එහෙම දෙයක් කියන්න ඕන නම් ඔයා sleep in කියන වචනේ තමයි පාවිච්චි කරන්න ඕනේ. අපි බලමු උදාහරණයකට දාලා කොහොමද මේ sleep in කියන වචනය පාවිච්චි වෙන්නේ කියලා. We usually sleep in on Sunday mornings. අපි සාමාන්‍යයෙන් ඉරිදා උදේට ටිකක් වැඩිපුර වෙලාවක් නිදාගන්නවා. ඔයාලත් මෙහෙම නේද? We usually sleep in on Sunday mornings. Drop off. Drop off කියලා කියන්නේ නිදාගන්න පටන් ගන්නවට. ඔයා නින්දට වැටිලා නිදාගන්න පටන් ගන්න වෙලාව, නින්ද යාගෙන එන වෙලාවට තමයි drop off කියලා කියන්නේ. උදාහරණය බලන්න. She kept dropping off at her desk. මොකද්ද මේ උදාහරණයෙන් තියෙන්නේ? ඉස්කෝලේ ඩෙස්ක් එකේ නිදාගන්න යන ළමයි නැත්තම් ඩෙස්ක් එකේ නිින්ද යන ළමයි ඔයා ඉස්කෝලේදී දැකලා තියෙනවද? ඔයාටත් මේ වගේ වෙලා තියෙනවද? අතීත කාලෙන් තමයි මේ වාක්‍යය තියෙන්නේ. She kept dropping off at her desk. ඇය ඩෙස් එකේ නින්ද ගියා නැත්තම් දිගින් දිගටම ඇය නිදි කිරා වැටුණා. අර ඩෙස් එකට ඇය වැඩ කර කර හිටිය ඩෙස් එකේ ඇය පොඩ්ඩක් නිදි කිරා වෙන නැත්තම් නින්ද ගියා කියන එක තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. sleep over. sleep over කියන්නේ ඔයාගේ යාළුවෙක්ගේ හරි ඔයා දන්න කෙනෙක්ගේ ගෙදර හරි නයිට් එකක් නැත්තම් රැයක් නිදාගන්න ඉන්න එකට sleep over. උදාහරණය බලන්න. Is it okay if I sleep over at Kasun's house tomorrow night? මේක ප්‍රශ්නයක් විදියට කාගෙන් හරි අවසර ගන්න තමයි අහන්නේ. Is it okay? අවුලක් නැද්ද?
if I sleep over at Kasun's house. කසුන්ගේ ගෙදර මම හෙට රෑට නිදාගත්තොත්. lie in කියන්නේ මොකක්ද? ඔයා සාමාන්‍යයෙන් ඉන්න වෙලාවට වඩා වැඩි වෙලාවක් ඔයා ඇඳේ ගත කරනවා නම් නිදාගෙන ඉන්නවා නම් ඉංග්‍රීසි වලින් කියන්නේ lie in කියලා. උදාහරණය බලන්න. The family had a lie-in on Saturdays. සෙනසුරාදා දවස්වල පවුලේ අය ගොඩාක් වෙලා නිදාගෙන තමයි හිටියේ. Stay up කියලා කියන්නේ ඔයා සාමාන්‍යයෙන් නිදාගන්න වෙලාවට නිදාගන්නේ නැහැ. ඊට වඩා වැඩි වෙලාවක් ඔයා අවදියෙන් ඉන්නවා. හිතන්නකෝ පාටි එකක් දවසක් වෙන්න පුළුවන්. ගෙදර මොනවා හරි වැඩක් තියෙන දවසක් වෙන්න පුළුවන්. ඔයා 10ට නම් නිදාගන්නේ ඒ වෙලාවට නිදාගන්නේ නැහැ. ඔයා රෑ වෙනකන් ඇහැරිලා ඉන්නවා. ඉතින් stay up කියලා කියන්නේ අන්න ඒකට. උදාහරණය බලන්න. We stayed up all night talking. අපි මුළු රෑම අවදි වෙලා හිටියේ කතා කරමින්. නැත්නම් අපි කතා කර මුළු රෑම අවදියෙන් හිටියා. Go off කියන්නේ සාමාන්‍යයෙන් නින්දට යනවට සරලවම ඔයා නිදාගන්න යනවට ඉංග්‍රීසි වලින් කියන්නේ go off කියලා. උදාහරණය බලන්න. I'd just gone off to sleep when the phone rang. මෙතන I'd කියන්නේ I had කියන එක. මම නින්දට වැටෙනකොට එහෙම නැත්නම් මම නින්දට යන්න හදද්දිම තමයි ෆෝන් එක රින් උනේ. අපි සාමාන්‍යයෙන් දුරකථනයේ නාද වෙනවා කියලා කියන්නේ නැහැ නේද? ඉතින් ඒක නිසා ඉංග්‍රීසි වලින්ම ඒක ඉගෙන ගමු. ඒක වටිනවා. ෆෝන් එක රින් වෙනවට තමයි ෆෝන් රෑන් කියලා කියන්නේ. මේක තියෙන සම්පූර්ණයෙන්ම අතීත කාලේ I just gone off. මම නින්දට යන්න හදද්දිම තමයි ෆෝන් එක රින් උනේ. Doze off කියන වචනය තේරුම හොඳින් තේරුම් ගන්න. හිතන්නකෝ ඔයාට නිදාගන්න ඕනේ නැති වෙලාවක ඔයාට නින්ද යනවා. එකපාරටම ඔයා දන්නේ නැතුව නින්දකට වැටෙනවා. ඒ වගේ වෙලාවකට තමයි doze off කියන වචනය පාවිච්චි කරන්නේ. උදාහරණය බලන්න හොඳටම තේරුම් ගන්න පුළුවන්. Sorry, I must have dozed off for a few minutes. ඔයාට රැස්වීමක ඉන්නකොට ටික වෙලාවක් නිින්ද ගියා නම් ඔයා සමාව ඉල්ලන්නේ මේ විදිහට. සමා වෙන්න මට මිනිත්තු කිහිපයක් නිින්ද යන්න ඇති. I must have dozed off for a few seconds. නැත්තම් few minutes කියලා තමයි මේකේ තියෙන්නේ. තප්පර කිහිපයකට නම් ඔයාට seconds පාවිච්චි කරන්න පුළුවන්. මට මිනිත්තු කිහිපයකට විනාඩි කිහිපයකට නිින්ද යන්න ඇති. Sorry, I must have dozed off for a few minutes. Nod off කියන්නේ මොකක්ද? නිදාගන්න පටන් ගන්නවා. මේකත් ඔයා නිදාගන්න අවශ්‍ය නැති වෙලාවක. හිතන්නකෝ පුටුවක ඉන්නකොට නැත්තම් කොහේ හරි ඉඳගෙන ඉන්නකොට ඔයාට එකපාරටම නිින්ද යනවා. හැබැයි ඔයාට නිදාගන්න ඕනේ නැහැ. එතෙන්දිත් ඔයාට nod off කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණය බලන්න. I missed the movie because I kept nodding off. I missed the movie කියලා කියන්නේ මට චිත්‍රපටය බලන එක මගේ හැරුණා. මෙයාට වෙලා තියෙන ෆිල්ම් එකක් බලන්න ගියාට පස්සේ එතෙන්දී නිින්ද ගිහිල්ලා. මට මූවි එක බලන එක මගේ හැරුණා. I missed the movie because I kept nodding off. මට දිගින් දිගටම නිින්ද ගිය හින්දා. හැබැයි මේ නිින්ද ඔයාට අවශ්‍ය නිින්දක් නෙමෙයි. ඔයාට නොදන්න වෙලාවක ඔයාට ආපු නිින්දක්. Sleep through කියන වචනේ තේරුම් දෙකක් තියෙනවා. පළවෙනි තේරුම තමයි මොකක් හරි සිද්ධියක් සිද්ධ වෙන අතරේ ඔයාට නිින්ද යනවා. හැබැයි ඔයා අවදි වෙන්නේ නැහැ ඒක ඉවර වෙනකනුත්. ඉතින් මේ වගේ දෙයක් කියන්නත් ඔයාට sleep through පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණය බලන්න. ප්‍රශ්නයක් තමයි අහන්නේ. How did you manage to sleep through that thunderstorm? That thunderstorm කියලා කියන්නේ විශාල අකුණු ගහන කුණාටුවකට ගොරෝමින් හයියෙන් වහිනවට තමයි thunderstorm එකක් කියලා කියන්නේ. How did you manage to sleep? ඔයා කොහොමද නිදාගත්තේ එච්චර කුණාටුවක් තියන අතරේ? අපිට එහෙම වෙලාවක නිදාගන්න බැහැනේ. ඒක තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. ඔයා කොහොමද නින්දට ගියේ එච්චර කුණාටුවක් තියන වෙලාවක? sleep through කියන වචනේ ඊළඟ තේරුම තමයි ඔයාට එක දිගට දීර්ඝ වෙලාවක් නිදාගන්න පුළුවන් නම් නින්දට යනවා නම්
ඒක ගැන කියන්නත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් sleep through කියන වචනය. උදාහරණය බලන්න. I slept right through till lunch time. මම එක දිගටම නිදාගත්තා lunch time එක නැත්තම් දවල් කෑම දක්වාම මම එක දිගට නිදාගත්තා. ඔයාලා දන්නවා රෑ ඉඳන් දවල් කෑම දක්වා නිදා ගන්නවා කියන්නේ දීර්ඝ වේලාවක්. ඒක නිසා මෙතන sleep through කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. ඒක අතීත කාලෙන් තමයි මෙතන slept right through කියන විදියට යෙදිලා තියෙන්නේ. sleep off කියලා කියන්නේ සාමාන්‍යයෙන් බිව්වට පස්සේ ඔයා නින්දට වැටෙනවා නම් මහන්සිය අඩු වෙනකන් නිදා ගන්නවා නම් අපි සාමාන්‍යයෙන් කියන්නේ sleep off කියලා. මූලික වශයෙන් තමයි ඒ තේරුම පාවිච්චි කරන්නේ. බලන්න උදාහරණය. He went to his room to sleep it off. ඔහු කාමරයට ගිහිල්ලා නිදාගත්ත මහන්සිය අඩු වෙනකන්. sleep on it කියන වචනය පාවිච්චි කරන ටිකක් වෙනස් තේරුමකට. ඔයා ගන්න තීරණයක් පස්සේ දවසේ ගන්න කල් දානවා කියලා හිතන්නකෝ. අද ඒක ගැන කතා කරන්නේ නැතුව හෙටේ තීරණය ගන්න කල් දානවා. sleep on it කියන වචනය පාවිච්චි කරන්න පුළුවන් ඒක අඟවන්න. උදාහරණය බලන්න. sleep on it and we'll talk tomorrow. ඕකේ දැන් ඒ ගැන කතා කරන්න ඕනේ. අපි ඒක හෙට කතා කරමු. ඕකේද? හරිද? ඉතින් ඒ වගේ තේරුමක් ගන්න තමයි sleep on it පාවිච්චි කරන්නේ. ඉතින් මිත්‍රෝනි මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් දැම්ම subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක බලලා ඉවර වෙන්න කලින් like එකක් දාගෙන යන්න වගේ idea එකත් පහලින් comment කරගෙන යන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මන් හමු වෙමු. හැමෝටම good luck. හැමෝටම goodbye.